හැබැයි කුවේණි මේ යක්ක ගෝත්‍රය විජය රජා කාලේ ඇත්තෝ මං ගච්ඡනකොට යක්ක නාග දේව රාජ්‍ය කියන කණ්ඩායම් හතරක් මේ රටේ ජීවත් වෙන මං දුන්නා. ඉතින් ඒ කණ්ඩායම් හතරට තමයි කතා දමන්නේ සිව් හෙළයෝ කියලා. එතකොට හෙළයෝ තමයි මේ රටේ ජීවත් වෙන මං දුන්නේ. කුවේණි ටීචරෙන් ඉඳ තිබව්වා තව. බම්බා බිම්බා පුලතිති අරු බලි රාවණ මහා රාවණ කියලා කණ්ඩායමක් මේ රට පාලනය මන්ද කෙරුවා. ඉතින් හැබැයි කතා දමන්නේ විජය රජාකාරිලා ඇත්තෝ මේ රටට මං ගැච්චලා රට දියුණු තැන මන්ද කෙරුවා කියලා. හැබැයි විජය රජාකාරිලා ඇත්තෝ මේ රටට මං ගැච්චනකොට මේ රට හොඳ වාගේ දියුණු තැන මන්ද වෙච්ච රටක්. මේ වැඩසටහන සම්පූර්ණයෙන්ම නැරඹීමට අපගේ YouTube නාලිකාවට පිවිසෙන්න. ඔබට සුබ දවසක්..